Hello boys, ඔන්න ඉතින් අදත් ඔන්න ඔයාගේ MSL Gaming Mate YouTube channel එකෙන් and Facebook page එකකින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද සුපිරි වාසියක් ගෙනල්ලා තියෙන්නේ ඕගන් තුනක් මැක්ස් ඉතින් සුපිරියක් ගෙනල්ලා තියෙන්නේ. හරිද? ඉතින් මේකට බලන්න යන්න කලින් ඔය කට්ටිය ඉතින් මේ කවුන්ට් එකක් ගන්න හරි ඔයාලගේ කවුන්ට් එකක් විකුණ ගන්න හරි ඕන නම් ඉතින් මට මැසේජ් එකක් දාන්න පුළුවන්. හරිද? නම්බර් එක කලින් නම්බර් එකෙන් නෑ මචං. ඒකෙන් ඇකවුන්ට් වැඩ දැන් කරන්නේ නෑ. ඉතින් ඔයාලට ඇකවුන්ට් වැඩක් කරගන්න ඕනේ නම් ඔයාලගේ ඇකවුන්ට් එකක් ගන්න, ඔයාලට ඇකවුන්ට් එකක් විකුණ ගන්න හරි ඕනේ නම් නම්බර් එක කියන්නම්. ඒකට මැසේජ් එකක් දාන්න 076යි 76යි 57යි 930. හරිද? 076යි 76යි 57යි 930. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මචං, මං මේ වීඩියෝ එකකින් මගේ මේ YouTube එකේ, TikTok එකේ, FB එකේ මොකේ හරි වීඩියෝ එකකින් මං නම්බර් එකක් කියනවා නම් විතරයි ඒ නම්බර් එකෙන් විතරක් මට කියලා වැඩ කරගන්න. මොකද වෙන නම්බර් වලින් ගෲප් වල ඉදිය පළියට එහෙම මචං මොකුත් කරගන්න යන්න එපා. මොකද මේ ඇකවුන්ට් මගේ බෑන් වුණා කිව්වට පස්සේ නම්බරේ සාමාන්‍යයෙන් හොරු එහෙම try කරන්න ඉඩ තියෙනවා. ඒක හින්දා උඹලා අනිවාර්යෙන් දැන් මගේ නම්බරේ මං දැන් කටින් කියනවා, මේ කටෙන් ඒ දත් ටික එහෙන් ඒ කටෙන් කියනවා. හරිද? ඉතින් දැන් තොපි කියපන් දත් ටික බැදපන් අර්කයිව් එක කිය මැදලා ඉන්නේ. හරිද? ඉතින් මේ කටින් කියන වචනේ විතරක් ගණන් ගනි. හරිද? 076යි 76යි 57යි 930. හරිද? ඉතින් මේ ඔයාලට ඇකවුන්ට් එකක් ගන්න හරි ඔයාලගේ ඇකවුන්ට් එක විකුණ ගන්න හරි තියෙනවා නම් ක්ෂණික මැසේජ් එකක් දාන්න පුළුවන්. ඒ නම්බර් එකට WhatsApp එකෙන් ඔයාලට කරගන්න පුළුවන්. හරිද? ඉතින් ඒකට විතරක් මැසේජ් දාපල්ලා. කලින් නම්බර් බෑන්ඩ් වුණා. මේ ඒ වගේ වැඩේ කියන්නේ මං නම්බර් එකක් අලුතෙන් සිම් එකක් ගෙනල්ලා හදපු ගමන් උඹලට නම්බරේ දාපුවම වැඩක් නෑ. මේ චැට් වැඩි හින්දා බෑන්ඩ් වෙනවා. මොකද උඹලා මැසේජ් දාන්න කිව්වහම දානවා මචං කෙලින්ම. ඒක ඉතින් උඹලගේ තියෙන ආදරේ නෑ. හරිද? මොකද වෙන එකෙක් මචං මැසේජ් එකක් දාපන් මෙහෙම ඇකවුන්ට් ගන්න ඕන නම් මෙහෙම බෑන්ඩ් වුණා කිව්ව ගමන් මැසේජ් දෙක තුනයිනේ. දැන් මම අර වීඩියෝ එක දැම්මා විතරයි මැසේජ් මචං බෑන්ඩ් වුණා කිව්ව ගමන් ආව මැසේජ් කොහොම හරි දාපු ගමන්ම හෙන ගොඩක් 100 ගාණක් 200 ගාණක් විතර දාපු ගමන්ම ආවා. එතකොට හිතපල්ලකෝ. හරිද? ඉතින් ඒ කොල්ලෝ 100 ගාණක් 200 ගාණක් දාපු අප්පරේ දානවා කියන්නේ ඉතින් සුපිරි. ඉතින් මේක TikTok එකේ එහෙමත් දානවා, අනිවාර්යෙන් ෆලෝ කරන්න කට්ටිය. හරිද? අනිවාර්යෙන් මේ channel එක මේ page එක ෆලෝ කරන්න. ඒ වගේම TikTok එකත් ෆලෝ කරපල්ලා, FB එකත් ෆලෝ කරපල්ලා, YT එක සුපිරි කොල්ලෝ ටික මේ subscribe එහෙම කරනවා. මේ අලුත් channel එකෙත් අපි 1500 කරමු subscribers ලා. පුළුවන් නම් මේ වීඩියෝ එක sub කරලා මචං අපි යන් ඒ ගානට සපෝට් එකක් දීපල්ලා. මේ මාසේ ඇතුළත මං ලයිව් වෙන්න පටන් ගන්නවා. ඒකත් කියන්න එපාය. ලයිව් වෙනවා. එතකොට ඉතින් ඔය සද බොද වෙනවා. හරිද? එතකොට ඔය වැඩක් නෑ. අපි ලයිව් වෙනවා. ගැම්මට ලයිව් ටික කරයි යමල්ලා. ඉතින් ඒක හින්දා සෙට් වෙලා ඉඳපල්ලා. හරිද? එහෙම පුළුවන් වුණොත් මචං මං තුනේම ලයිව් වෙනවා. FB, TikTok, YT. බැරි වුණොත් FB YT හරි එනවා. හරිද? TikTok වෙනම දානවා. එහෙම හරි දානවා. හරිද? එච්චරයි. ඉතින් මේ ඔයාලට කලින් කිව්වා වගේ මේ ඇකවුන්ට් වැඩක් කරගන්න ඕන නම් මැසේජ් එක දාන්න 076 76 57 930. හරිද? නම්බර් එක පාතින් කමෙන්ට් වල පින් කරලා තියන්න. මේකේ කලෙක්ෂන් එක පට්ට. හරිද? කිට් 512ක් තියෙනවා. කටින් කියන්න බැරි වුණානේ කලින්. කිට් 512ක් තියෙනවා ඇකවුන්ට් එකේ. හරිද? මේකට මං කැමති. මේක සුපිරි. බැක් ජර්සි එහෙම දාගත්ත හැකි නැත්තම් ඒට වඩා මේක හොඳයි. හරි යාළුවේ හරිද? ඉතින් අපි යම් මේකේ මේ මොනවා බලන්නද? ඉමෝට් ටික බලන්න. ඉමෝට් ටික බලන්න යන් හරිද? මේ පැත්තෙන් ඔයාලට පේන ඇති මේ නර්තන තියෙන වැඩ නෑ. පිස්ටි ස්කින් එක මැක්ස් හරිද? මේ පිස්ට් එකේ ඉමෝට් එක තියෙන්නේ. පිස්ට් ස්කින් එක මැක්ස් තියෙනවා. පිස්ට් එක මැක්ස් තියෙනවා ඔන්න පේන ඇති. පිස්ට් එක මැක්ස්. මේ වන වැඩක් නෑ. UMP max. AK max. ඊට පස්සේ රජපුටු තියෙනවා. ඔයා මේවා තියෙනවා. ඔයා තියෙනවා, ලොල් තියෙනවා. මේ මම ඊයේ නේද දැන් ඊයේ හරි පෙරේදා හරි දාපු ප්‍රයිම් 8 ඇකවුන්ට් එක, ඒක මචං සෝල්ඩ්. ඒක ඉවරයි. ඒක දුන්නා. ආයේ ඒකට තව මැසේජ් දානවා මේ. ඒක ඉවරයි මචං. ඒක මං ඊයේ ඇව්වේ. ඒක ඊයේ ඇකවුන්ට් එක ගියා. ඒක හින්දා මචං ඒකට ආයේ අහන්න එපා. ඉතින් ඒක ගියා. ඉතින් වීඩියෝ එකක් දැම්ම කියන්නේ ඇකවුන්ට් එක මහ ලොකු දවසක් තියෙන්නේ නෑ. දැන් මේ වීඩියෝ එක අද දැම්ම කියන්නේ හෙට වෙද්දි ඇකවුන්ට් එක ලොවෙත් යනවා. ඒක හින්දා මචං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට සෙට් නම් ගනින්න. හරිද? ඉතින් මේක ඔයාලට දෙන්නම් මේක 27න් දෙන්නම්. 27න් 3 max එකක් ඈ. 27න් ලාභයි කෙලින්ම කිසි ප්‍රශ්නයක් නෑ. 27කට 3 max. හරිද? ගන් කලෙක්ෂන් එක සුපිරි මේකේ. 3 max account එක කිට් 500 ගානක ඈ. කිට් 500 ගානක 3 max එකක්. වෙහිකල් කොහොමත් තියෙනවනේ. ඔයාලට ප්‍රොෆයිල් එක පෙන්නන්නද? ඔන්න ප්‍රොෆයිල් එක කොහමද? පට්ට ලස්සනයි. සුපිරි. තාද කොර. සුපිරි. හරිද? ඉතින් මේක ඔයාලට පේනවා ඇති ගන් ස්කින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එහෙම තියෙනවා. SM8 AWM grand price. සුපිරි කලෙක්ෂන් එකක් තියෙනවා ඇකවුන්ට් එකේ. ඉතින් 27කට පට්ට වාසි ඈ. 27කට නම් කිසිම අවුලක් නෑ. M4 A1 එහෙම O AK Max Scar Groza FAMAS SM8 Grand Prize A94 Plasma AUG Parapet King of Flash G36 සුපිරි පේනවනේ. හරිද? ඊට පස්සේ මේ පැත්තේ SKS SVD Woodpecker AC80 ඒ ටික තියෙනවා. මැෂින් ගන් ටික තියෙනවා. UMP Max මචං තියෙන්නේ MP5 උත් එවෝ MP40 ඊට පස්සේ P90 Thompson Double Vector Mac 10 Bizon ඊට පස්සේ හයේ ෂොටි තියෙනවා බල්ලගේ හයේ ෂොටි තව ඒවා තියෙනවා. ඊට පස්සේ ස්පාස් තියෙනවා දෙකේ ෂොටි තියෙනවා. ඊට පස්සේ Mac 7 තියෙනවා චාර්ජ් බ්ලාස්ටර් තියෙනවා ට්‍රෝගන් තියෙනවා AWM Grand Prize AWM K90 M82B Health Sniper රේසිට් එක. පැත්තේ මිලිගන් කටානා බටානා ෆුඩ් සැලඩ් ඇවකාඩෝ මාමයිට් ඊට පස්සේ අරවා මෙව්වා දූරියන් ඔක්කොම තියෙනවා. හරිද? පිස්ටි ස්කින් ටික තියෙනවා. පිස්ට් ටික සුපිරි. පිස්ට් එක මැක්ස් ඉතින්. ඊට පස්සේ ග්‍රෙනේඩ් තියෙනවා ග්‍රෙනේඩ් තියෙනවා 63ක් වෝල් ස්කින් තියෙනවා 39ක් වෝල් ස්කින් 39යි. ඔන්න තියෙනවා ප්‍රොෆයිල් එක. ඉතින් මචං මේක ගත්තාම සීසන් 22 ලයික් තියෙනවා 29534 ලෙවල් ගත්තොත් ලෙවල් 75. මේ පැත්තේ CS පැත්ත හෙරොයික් ගහලා තියෙනවා මේ පැත්තෙන් BR පැත්ත ගහලා තියෙනවා BR පැත්ත නම් තියෙන ඩයමන්ඩ් වල ගහගෙන ඉන්න. හරිද? ඉතින් මේක 27කට ගන්න පුළුවන් ගන්නවා නම් මැසේජ් එකක් දාන්න නම්බර් එක 076 අරකමයි කියවෙන්නේ. සෝරි. 076යි 76යි 57යි 930 076යි 76යි 57යි 930 නම්බර් එකට දැම්ම මැසේජ් එකක් දාලා සේව් කරලා තියාගන්න ඉන්න. හරිද? මේ ස්ටේටස් තමා දාන්නේ. ඉතින් ඒක හින්දා සේව් කරලා තියාගන්න කට්ටියම. එහෙනම් අදට වීඩියෝ එක ලයික් කරපු ෂෙයා කරපු සබ්ස්ක්‍රයිබ් කරපු සෙට් එකට ආදරේ. ඉතින් මේ ඔය මං කියන එක අහලා මචං ඇවිල්ලා කට්ටිය මැසේජ් දාලා මේකෙන් වැඩ කරගන්නවා. ඉතින් thank you. ඒකෙන්ම රෙස්පෙක්ට් බයි ආදරේ. එහෙනම් අපි ගියා ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු කට්ටියම. බයි බයි ටටා චෙරියෝ..